මේ Samsung WA82V 4G top loading පූර්ණ ස්වයංක්‍රීය රෙදි සෝදන යන්ත්‍රයයි. අපි දැන් මෙහි ඇති විශේෂාංග කිහිපයක් බලමු. ෆසි ලොජික් යන මෙහි ඇති එක් විශේෂාංගයක්. ඔබ විසින් මෙහි දමන රෙදිවල බර රෙදි සෝදන යන්ත්‍රය මගින් තීරණය කර එයට අවශ්‍ය වතුර සහ කාලය එය විසින්ම තීරණය කරනු ලබයි. මේ අනුව ඔබට ජලය සහ විදුලිය පිරිමැස්මක් ඇති කරයි. මෙහි ඇති තවත් විශේෂාංගයක් වන්නේ සාරි සඳහාම වෙන් වූ විශේෂ සේදුම් වැටසටහනක් තිබීමයි. අනෙකුත් රෙදි සෝදන යන්ත්‍රවල නොමැති මෙය විශේෂ ලක්ෂණයක්. එමගින් ඔබේ සාරි කිසිදු හානියකින් තොරව සෝදා ගන්න පුළුවන්. Air turbo drying system එක මෙහි තියෙන තවත් විශේෂ අංගයක්. එමගින් සාමාන්‍ය රෙදි සේදුම් යන්ත්‍රවලට වඩා ඉක්මනින් හා හොඳින් ඔබගේ ඇඳුම් වල ජලය ඉවත් කරගන්න පුළුවන්. මෙම රෙදි සේදුම් යන්ත්‍රයේ ජල සැපයුම කලින් දක්වන ලද ආකාරයට කරගන්න පුළුවන්. මෙම රෙදි සේදුම් යන්ත්‍රයද ක්‍රියාත්මක කිරීමට පෙර අඩියට සවි කරන ලද මෙම රිජිෆෝම් කොටස ඉවත් කරගත යුතුයි. අපි දැන් මෙහි ක්‍රියාකාරීත්වය බලමු. මෙම බොත්තම ආධාරයෙන් දී ඇති වතුර මට්ටම් හතරෙන් කැමති වතුර මට්ටමක් තෝරාගත හැකියි. එයාර් ටර්බෝ විශේෂාංගය සඳහා අවශ්‍ය කාලය මෙම බොත්තම මගින් තෝරා ගනු ලබනවා. ඔබට අවශ්‍ය සේදුම් වැඩසටහන මෙම බොත්තම ආධාරයෙන් තෝරාගත හැකි අතර එම වැඩසටහනට යන කාලය මෙම තිරයෙන් දිස්වේ. මෙම බොත්තම් හතර මගින් සේදුම් වැඩසටහනේ එක් එක් ක්‍රියාවලිය සඳහා යන කාලය වෙන වෙනම සකස් කරගත හැක. මෙම රෙදි සේදුම් යන්ත්‍රයේද ඩිලේ ස්ටාර්ට් හෙවත් අවශ්‍ය පැය ගණනකට පසු ක්‍රියා කරවීමේ හැකියාව ඇත. මෙම බොත්තම ආධාරයෙන් පැය 3 සිට 19 දක්වා අවශ්‍ය අගයක් තෝරා ගැනීමට පුළුවන්..